සුබ දවසක් කියලා පිළිගන්නවා Green Arrow YouTube channel එකට. ඉතින් අදත් ඔයාලා අලුත් වීඩියෝ එකක් එක්ක තමයි එකතු වෙලා ඉන්නේ. ඉතින් අද අපි කතා කරන්න යන්නේ කවුරුත් නොකියන රහසක් ගැන. කවුරුත් මේ දේවල් කියලා දෙන්නේ නැති රහසක් ගැන තමයි ඔයාලට අද පැහැදිලි කිරීමක් කරන්න යන්නේ. ඉතින් හැමෝම භාවිතා කරනවා 12 watt batteries 3 wheel වලට වගේම වාහන වලට. ඉතින් මේ දවස්වල බැටරි වල මිල සෑහෙන දුරට ඉහළ ගිහිල්ලා තියෙනවා රටේ ආර්ථිකයත් එක්ක. ඉතින් අපි කොහොමද බැටරි එකක් ගෙදරදීම බැටරි එකේ සෙල් ඩැමේජ් වෙලාද බැටරි එක හොඳ තත්ත්වයේ පවතිනවද කියලා අපි බැටරි ෂොප් එකකට නොයා කොහොමද අපි චෙක් කරගන්නේ කියන එක තමාද කතා කරන්න යන්නේ. ඉතින් මේකේ බැටරි එකේම ඔප්ෂන් එකක් අපිට දීලා තියෙනවා. අපි ඒ උනාට ඒ සම්බන්ධව හුඟක් වෙලාවට දන්නේ නැහැ. ඉතින් දැනන් ඉන්න අයත් මේ සම්බන්ධයෙන් කවුරුත් ඒ දේවල් අපිට කියලා දෙන්නෙත් නැහැ. ඉතින් ඒ දේ ඔයාලට පෙන්වන්න තමයි මේ වීඩියෝ එකකින් කරන්න හදන්නේ. ඉතින් මතක් කරනවා Green Arrow YouTube channel එකත් එක්ක එකතු වෙලා නැති කෙනෙක් නම් දැන් අපිත් එක්ක එකතු වෙන්න පුළුවන්. ඒ වගේම bell icon එකත් ක්ලික් කරලා තියාගන්න. තවත් කෙනෙක්ට බලන්න share කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් අපි බලමු එහෙනම් කොහොමද අපි මේ බැටරි එක චෙක් කරගන්නේ කියන කාරණාව. ඉතින් මුලින්ම ඔයාලා ගාව තියෙන බැටරි එකේ බැටරි එක අරගෙන බැටරි එක අපි චෙක් කරමු කොහොමද මේක චෙක් කරන්නේ කියන කාරණාව. ඉතින් අපි එහෙනම් යමු වීඩියෝ එකට. හරි ඉතින් ඔයාලට පේනවා ඇති බැටරි එකක් තියෙනවා පරණ. ඉතින් මේ බැටරි එකේ ඔයාලට බැටරි එක ඉදිරිපස්ස ගත්තාම බැටරි එකේ ඔයාලට පේනවා ඇති මෙතන ඉන්ඩිකේටර් එකක් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අපි මේ ඉන්ඩිකේටර් එකෙන් තමයි බැටරි එක හොඳයිද කියලා අපි නිගමනයකට එන්නේ. නමුත් මෙතනදී ඔයාලා දැනගත යුතු කාරණාව තමයි මේ ඉන්ඩිකේටර් එක දාලා තියෙන්නේ මෙන්න මේ සෙල් එකට විතරයි. ඉතින් ඔයාලා මෙහෙම බැලුව බැලමට අපිට තේරෙන්නේ මේ සෙල් එක ඩැමේජ් වෙලා තිබුණොත් අපි හිතනවා මුළු බැටරියම ඩැමේජ් වෙලා කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ මේ සෙල් එක නම් ඩැමේජ් වෙලා තියෙන්නේ. අපිට ඒ වගේම අනිත් ඒවත් ඩැමේජ් වෙලාද කියලා බලා ගන්න පුළුවන්. මුලින්ම අපි මේ කවුලින් ටික ගලවලා අයින් කරගන්න ඕනේ. මේ විදිහට සියලුම ටික ගලවලා අයින් කරගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙන මේ ඉන්ඩිකේටර් බල්බ් එක. ඉතින් අපිට මේකත් මෙන්න මේ විදිහට ස්ක්‍රූ එකක් ආධාරයෙන් ගලවලා ඉවතට ගන්න පුළුවන්. ඉතින් හැමෝම දන්නේ නැහැ ඒ සම්බන්ධයෙන් මේක මෙහෙම ගලවලා එළියට ගන්න පුළුවන් කියලා කාරණාව. ඒ වගේම දන්න කෙනෙක් කියලා දෙන්නෙත් නැහැ. ඉතින් හුඟක් වෙලාවට මේ දේවල් බැටරි ෂොප් වල අය දන්නවා. නමුත් ඒගොල්ලෝ අපිට කියන්නේ නැහැ මේ දේ මෙහෙම කරන්න පුළුවන් කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ ටියුබ් එක එළියට අරගත්තාම ඔයාලට මේක මේ විදිහට දාන්න පුළුවන් අනිත් සෙල් වලට. ඔයාලට පේනවා ඇති සාමාන්‍යයෙන් සෙල් එක එළියට ගත්තම රතු පාටින් පෙන්නන්නේ. මෙන්න මේ විදිහට අපිට දාලා බලන්න පුළුවන් මේ සෙල් ටික අනිත් ඒවත් හොඳ තත්ත්වයේ තියනවාද කියලා. ඉතින් ඔන්න ඔය විදිහට අපිට පුළුවන් මේ සියලුම සෙල් ටික චෙක් කරගන්න මේ ඉන්ඩිකේටර් එක හරහා. ඉතින් අපිට ෂොප් එකකට යන්න ඕන වෙන්නේ නැහැ. මෙන්න මේ විදිහට ගලවලා අරගෙන මේක මෙන්න මේ විදිහට දාලා අපිට බලන්න පුළුවන් ඒ සෙල් හොඳ තත්ත්වයේ තියනවාද කියලා. ඉතින් ඔන්න ඔය කාරණාව තමයි අද මම පැහැදිලි කරන්න උවමනා වුණේ. ඉතින් ඕනම බැටරි එකක් අපිට මෙන්න මේ විදිහට ඉන්ඩිකේටර් එකක් තියෙන එකක් අපිට මෙන්න මේක ගලවලා අරගෙන අපිට මේ සෙල් වලට දාලා අපිට චෙක් කරගන්න පුළුවන් මේ සෙල් ටික හොඳ තත්ත්වයේ තියනවාද කියලා කාරණාව.
ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් මේ සෙල් ඩැමේජ් වෙලා තියෙන බැටරි අයින් කරන්නේ නැතුව තව ටික කාලයක් පාවිච්චි කරන්න. කොහොමද? ඉතින් මං කියන්නම් කොහොමද කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මෙහෙම බලපුවාම මෙන්න මේ සෙල් එකක් තමා බොහෝ දුරට ඩැමේජ් වීමක් සිද්ධ වෙන්නේ. සෙල් 6ක් තියෙනවා. සෙල් 6ම ඩැමේජ් වෙන්නේ නැහැ. ඉතින් සාමාන්‍යයෙන් හුඟක් වෙලාවට 3 wheel බැටරි එකක් නම් ස්ටාර්ටර් මෝටර් එක වදින්නේ නැතුව යනවා එක සෙල් එකක් ඩැමේජ් වුණාම. ඉතින් ඒ වෙලාවට අපිට පුළුවන් බැටරි එක චෙක් කරගන්න. ඉතින් නිසි වෙලාවට වතුර චෙක් කරලා බැටරි එක අපි චෙක් කරනවා. මේ ප්‍රශ්න බොහෝ දුරට එන්නේ නැහැ. ඉතින් හුඟක් වෙලාවට අපි චෙක් කරනවා අඩුයි. ඉතින් මේ වගේ ඩැමේජ් එකක් වුණාට පස්සේ සෙල් එක සාමාන්‍යයෙන් පොඩි ඩැමේජ් එකක් තියෙනවා නම් අපිට පුළුවන් මෙන්න මේ සෙල් කවුලින් ටික ගලවලා වතුර ටිකක් දාලා මේ බැටරි එක හොඳට හොදන්න. මේම හොඳට හොල්ලන්න වතුර බැටරි වතුර කීප වාරයක් දාලා 5 පාරක් 6 පාරක් වගේ දාලා මේ සෙල් ටික හොඳට හොදන්න මේ ඇතුලේ තියෙන කුඩු ටික එළියට එනකම්. ඉතින් මේකේ කුඩක් සෙල් එක කැඩිලා තමා තියෙන්නේ පොඩි පොඩි කුඩු වලට. ඉතින් ඔයාලට පුළුවන් මේකට වතුර දාලා හොඳට හොදන්න. උණු වතුර දාන්න එපා. බොහෝ අය කියනවා උණු වතුර දාලා බැටරි එක හදන්න පුළුවන් කියලා. මම නම් ඒක අනුමත කරන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් තරම් බැටරි වතුර දාලා බැටරි එක හොඳට හොදන්න. ඉතින් ඔයාලා පළවෙනියෙන්ම හොදලා අයින් කරලා ඊට පස්සේ දෙපාරක් තුන් පාරක් ඒ විදිහට හොදලා තුන්වෙනි පාර වගේ හොදන වතුර එක විසි කරන්නේ නැතුව ආපහු ඒකෙන්ම අර බැඳිලා තියෙන කුඩු ටික යනකම් හොඳට හොදන්න. හොදලා ඉවර වෙලා ඔයාලට පුළුවන් මේකට බැටරි ඇසිඩ් දාන්න. බැටරි වතුර නෙමේ අපි හොදන්නේ බැටරි වතුර වලින්. ඊට පස්සේ අපි දානවා බැටරි ඇසිඩ්. ඇසිඩ් දාලා ඉතින් ඔයාලට වතුර හෝ ඇසිඩ් දාද්දිත් මේක කට කපලා වතුර අපි දාන්නේ නැහැ. සාමාන්‍යයෙන් ඔයාලට මේ පේනවා මෙතන මෙහෙම බලපුවාම සෙල් එක සෙල් එක පේන්න තියෙනවා. ඉතින් ඒ සෙල් එක වැහෙන තරමට වගේ වතුර දැම්මම ඇති. එතකොට උඩට අඟලක් විතර ඉතුරු වෙනවා. ඉතින් ඒ අඟල තියලා තමයි අපි වතුර දාන්නේ. ඊට පස්සේ හොඳට charge කරලා පාවිච්චියට ගන්න පුළුවන්. ඉතින් විසි කරන බැටරි එක තව ටික කාලයක් හෝ අපිට පාවිච්චියට ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට හොඳට හොදලා අපි බැටරි ඇසිඩ් පාවිච්චි කරලා ආපහු බැටරිය යථා තත්ත්වයට පත් කරගන්න පුළුවන්. ඉතින් මට මෙතනදී කියන්න ඕන කාරණාව තමයි අපි බැටරි එකක් චෙක් කරගන්න කවුරුත් වැඩි ඒ යන සම්බන්ධයෙන් දැනුමක් නැහැ. ඉතින් කවුරුත් මේ වගේ දේවල් කියලා දෙන්නෙත් නැහැ. ඉතින් මම හිතන්නේ හුඟක් දෙනෙක් දන්නේ නැතුව ඇති මෙන්න මේ තියෙන ඉන්ඩිකේටර් එක ගලවලා අපිට අනිත් සෙල් ටිකත් චෙක් කරගන්න පුළුවන් කියලා. ඉතින් අපිට බැලූ බැල්මට සෙල් එකක් ඩැමේජ් වෙලා තිබුණොත් මෙන්න මේ ඉන්ඩිකේටර් කෙලින් තියෙන සෙල් එක තමයි අපිට මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට අනිත් ටිකටත් ගලවලා මේක මාරු කරලා අපිට බලන්න පුළුවන් බැටරි එක හොඳ තත්ත්වයේ තියෙනවද කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි බැටරි එක ගෙදරින්දම චෙක් කරගන්නේ. ඉතින් කවුරුත් මේ වගේ දේවල් කියලා දෙන්නේ නැහැ. ඉතින් මම හිතන්නේ හුඟක් දෙනෙක් මේ සම්බන්ධයෙන් දැනුවත් නැහැ. ඉතින් අපිට පුළුවන් බැටරි ෂොප් එකකට නොයාම අපේ බැටරි එක හොඳ තත්ත්වයේ පවතිනවාද කියලා චෙක් කරගන්න. ඉතින් අර ඉන්ඩිකේටර් එක ඔයාලට පුළුවන් මේ වගේ ස්ක්‍රූ නියනක් හෝ එහා සමාන උපකරණයකින් ඉන්ඩිකේටර් එක ගලවලා අනිත් සෙල් ටිකට දාලා චෙක් කරලා බලන්න ඉතුරු සෙල් ටිකත් වැඩ කරනවාද කියන කාරණාව. ඉතින් සෙල් එක ඩැමේජ් වෙලා තියෙනවා නම් අර මං මුලින් කියපු විදිහට හොඳට කීප වාරයක් හොදලා ආපහු බැටරි ඇසිඩ් පාවිච්චි කරලා බැටරි එක charge කරලා චෙක් කරලා බලන්න. ඉතින් ඔයාලට තව ටික කාලයක් මේක පාවිච්චි කරන්න පුළුවන්කමක් ලැබෙවි. ඉතින් මතක් කරනවා Green Arrow YouTube channel එකත් එක්ක එකතු වෙලා නැති කෙනෙක් නම් දැම්ම අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම bell icon එක click කරලා තියාගන්න. තවත් කෙනෙක්ට බලන්න share කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් නැවත අලුත් වීඩියෝ එකකින් අපි ආයෙ හම්බ වෙමු. සුබ දවසක්.